සමාජ සංගායනා සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදංතා ධම්මස්සවන කාලෝ අයං භදංතා ධම්මස්සවන කාලෝ අයං භදංතා නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ශ්‍රද්ධා සම්පන්න කාරුණික පින්තුනි කවුරුත් උතුම් සද්ධර්ම ශ්‍රවණයට සූදානම් වෙන මොහොත ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ලෝකයේහි අප කෙරෙහි අනුකම්පාවෙන්ම පහළ වෙලා අපට දේශනා කළ ඒ වටිනාම සද්ධර්මය නුවණැත්තන් විසින් තම තම సంతානයන්හි ප්‍රත්‍යක්ෂ කරගත යුතු උතුම් සද්ධර්මය. ඒ උතුම් ධර්මය එදා සම්මා සම්බුදුරජාණන් වහන්සේ ಭಾರತය පුරා වැඩම කරමින් ගම් නියංගම් සැරිසරමින් පිහිට විය යුතු ඒ වේනීය ජනයා සොයාගෙන ඒ හැම කෙනෙකුටම දේශනා කළා. ඒ බොහෝ ධර්ම දේශනාවන් බුදුරජාණන් වහන්සේ වෙන වෙනම දේශනා කළත් මහා ධර්ම භාණ්ඩාගාරයක් වුණ ආනන්ද තෙරුන් වහන්සේ විසින් ඒ ධර්ම පරයායන් සියල්ලක්ම අසා දැන දරාගත්තා. ඒ වගේම බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කළ ඒ උතුම් විනය පිටකය භික්ෂුන් වහන්සේලාගේ සංඝ සුට්ඨුතාය සංඝ පාසුතාය භික්ෂුන් වහන්සේලාගේ යහපත පිණිස දේශනා කළ පහසුව පිණිස දේශනා කළ ඒ විනය පිටකය බුදුරජාණන් වහන්සේගේ ආඥා දේශනාවක් විදිහට උපාලි මහරහතන් වහන්සේ දරාගත්තා. මේ විදිහට භාග්‍යතුන් වහන්සේ දේශනා කළ ඒ සියලු සූත්‍රාර්ථ ධර්මයන් ආනන්ද තෙරුන් වහන්සේත් ඒ වගේම විනය කාරණාවන් උපාලි මහරහතන් වහන්සේත් දරා ගන්නකොට පින්නතුනි අභිධර්ම පිටකය මහා පරම ගම්භීරාර්ථවත් ඇති ඒ ශ්‍රේෂ්ඨ අභිධර්ම පිටකය සරියුත් තෙරුන් වහන්සේගේ ශිෂ්‍යානුශිෂ්‍ය පරම්පරාව විසින් ධාරණය කරගන්නට යෙදුණා. මේ විදිහට ඒ මහා ධර්ම සාගරයක් ප්‍රධාන කොටස් තුනකට බෙදිලා නැතිනම් ප්‍රධාන ප්‍රභේද තුනක් යටතේ අපට අද දවසේදී දක්නට ලැබෙනවා. ඒ තමයි විනය පිටකය, සූත්‍ර පිටකය, අභිධර්ම පිටකය කියන මේ ත්‍රිපිටක ධර්මයක් විදිහට. මෙතනදී විනය පිටකය කියලා කියන්නේ හුදු භික්ෂුන් වහන්සේලාගේ පැවැත්ම සඳහා, ශාසනයේ පැවැත්ම සඳහා, ඒ වගේම නිර්වාණගාමිනී ප්‍රතිපදාව සඳහා හික්මෙන පිරිසගේ යහපැවැත්ම සඳහා කරන ලද පැනවීම මාත්‍රයන්. ඒකට කියනවා අපි ආනාදේශනා කියලා. භාග්‍යතුන් වහන්සේ මේ නොකල යුතුයයි පනවන ලද විනය ශික්ෂා සමූහයක් අපිට විනය පිටකයේ තුල දකින්න පුළුවන්කම තියෙනවා. පින්නතුනි ඒ විනය පිටකය බුදුරජාණන් වහන්සේ පනවන්නේ විනය පිළිබඳව දේශනා කරන්නෙම සංඝ සුට්ඨුතාය සංඝ පහසුතාය දුම්මංකූනම් පුග්ගලානං නිග්ගහාය පේසලානම් බික්ඛූනම් අනුග්ගහාය. එතකොට මේ අර්ථවස 10ක් පිළිබඳව මේ විදිහට දක්වනවා. ඒ අතර ප්‍රධාන දෙයක් තමයි සංඝ සුට්ඨුතාය සංඝ පහසුතාය කියලා කියන්නේ. ඒ කියන්නේ සංඝයාගේ යහපත පිණිස ඒ වගේම පහසුව පිණිස දේශනා කරනපු දේවල් තමයි විනය පිටකයේ තුල ඇතුළත්ව තියෙන්නේ. මෙහෙම කිව්වහම පින්නතුනි වර්තමානයේ ඇතැම් වෙලාවට ඇතැම් පිරිසක් විසින් අදහස් කරනවා
සංඝ සුට්ටුතාය සංඝ පහසුතාය කිව්වහම සංඝයාගේ පහසුව සඳහා දේශනා කළා නම් මේක කාලානුරූපීව ඕන කෙනෙකුට මේක ටිකක් වෙනස් කරගන්න පුළුවන් නේද කියලා. පින්නතුණි ඇත්තටම විනය පිටකය කියන එක අපිට වෙනස් කරන්නට අවශ්‍ය දෙයක්වත් වෙනස් කළ යුතු දෙයක්වත් නෙමෙයි. විනය පිටකය කියන එක භාග්‍යතුන් වහන්සේ නිවන් දකින භික්ෂුවකට අදාළ කොට දේශනා කරපු ධර්මයක්. එතකොට ඒ විනය පිටකයේ කාවිසුනුත් වෙනස් කළ යුත්තේ නැහැ. ඒ නිසායි පළවෙනි ධර්ම සංගායනාවේදීම මහා කශ්‍යප මහරහතන් වහන්සේ ප්‍රධාන සියලු මහරහතන් වහන්සේලා තීරණයකට බැසගත්තේ මේ කිසිම ශික්ෂාපදයක් වෙනස් කරන්නේ නැහැ. අනුල්ලංඝනීය ශික්ෂාවන් හැටියට තබනවා කියලා. ඒ නිසා කුඩා ශික්ෂාපදයක්වත් උල්ලංඝනය නොකරන මට්ටමකින් තමයි එදා මහරහතන් වහන්සේලා විනය පිළිබඳව විනිශ්චය කළේ. ඒ විදිහට විනය පිළිබඳව විනිශ්චය කරලා ඒ විනය පිටකය සියලු දෙනාගේ පහසුව සඳහා සංඝයාගේ පහසුව සඳහා රැකගත්තා. පින්නතුනේ සංඝයාගේ පහසුව කියනකොට සමහර විට කෙනෙක් හිතන්නට පුළුවන් සංඝයාගේ පහසුව සඳහා වර්තමානයේ තුලත් ඇතැම් දේවල් වෙනස් වෙන්නට ඕනේ නේද කියලා. නමුත් සංඝයාගේ පහසුව බැලුවේ පින්නතුනේ ලෝකයේ තුල ජීවත් වෙන්න එහෙම නැතිනම් ලෝකයාට අනුරූපව ජීවත් වෙන්න තියෙන පහසුව ගැන නෙමෙයි මේ සංඝ පහසුතාය කියලා කියන්නේ. සංඝයාගේ පහසුව සඳහා විනය දේශනා කරනවා කියලා විනය දේශනා කළේ විශේෂයෙන්ම පේසලානම් බික්ඛූණං, ඒ කියන්නේ හික්මෙන්න කැමැති පේසල ඒ වගේම ශික්ෂාකාමී භික්ෂුන් වහන්සේලාට අනුග්‍රහ පිණිස තමයි විනය පැනෙව්වේ. එතකොට අර නිවන් දකින්න කැමැති භික්ෂුන් වහන්සේලාට අනුග්‍රහ කිරීම පිණිසත් දුම්මංකෝනම් පුද්ගලානම් නිග්ගහාය විනය වෙනස් කරන්නට ඕනේ. අද කාලයට විනය ගැලපෙන්නේ නැහැ. මෙබඳු විලෝපික අදහස් දරන දුර්මක පුද්ගලයින්ට නිග්‍රහ පිණිසත් බුදුරජාණන් වහන්සේ ඒ විනය ශික්ෂාපදයන් පනවා වදාලා. ඒ වගේම තව අවශේෂ කාරණා හැටියට අපිට දකින්නට පුළුවන්කම තියෙනවා. අපසන්නානං වා පසාදාය, නොපැහැදුණු අයට පහදින්න. ඒ වගේම පසන්නානං වා බිහියෝ භාවාය, වඩා පැහැදුණු පුද්ගලයන්ගේ, කියන්නේ පැහැදුණු පුද්ගලයන්ගේ වඩා පැහැදීම පිණිස සද්ධම්මට්ඨිතියාය විනයානුග්‍රහාය, සද්ධර්මයේ පැවැත්ම පිණිස, ඒ වගේම විනය පිටකයට අනුග්‍රහ පිණිස මේ ආදී කරුණු එකතුවක් විදිහට තමයි භාග්‍යතුන් වහන්සේ විනය පිටකය දේශනා කරන්නේ. ඒ විදිහට දේශනා කළ විනය පිටකය අපට සම්මුති දේශනාවක් විදිහට අද ලැබිලා තියෙනවා. එය කිසිම ථේරවාද සම්ප්‍රදාය ගරු කරන භික්ෂුන් වහන්සේ නමක් විසින් ප්‍රතික්ෂේප නොකරනු ලබන දෙයක්. ඒ වගේම තමයි දෙවනි පිටකය අපි දන්නවා සූත්‍ර පිටකය. සූත්‍ර පිටකය බුදුරජාණන් වහන්සේ දා ಭಾರತයේ පුරා නොඑක් පුද්ගලයන්ට අනුරූප කොට නොඑක් පුද්ගලයන්ට දේශනා කළ ඒ ධර්මය ඇතුළත් පිටකය තමයි සූත්‍ර පිටකය කියලා කියන්නේ. ඒ වගේම ඒ ඇතුළත ශ්‍රාවක භාසිතත් ඇතුළත් වෙනවා. මහරහතන් වහන්සේලා විසින් නොඑක් අවස්ථාවල කරන ලද නොඑක් දේශනා මේ සූත්‍ර පිටකයේ තුල ඇතුළත් වෙලා තියෙනවා. ඒ හැම දෙයක්ම බුදුරජාණන් වහන්සේ දේශනා කළ න්‍යාය ඉක්මවා යන්නේ නැති නිසා හුදු සියල්ලම බුද්ධ භාෂිත කියන ගණයෙන්ම සාකච්ඡා කරනවා. ත්‍රිපිටකයේ තුල ඒ සූත්‍ර පිටකය ඇතුළත කතා කරන සියලුම දේවල් එදා භානක සම්ප්‍රදායන් ඔස්සේ, ඒ කියන්නේ මහරහතන් වහන්සේලාගේ පරපුර විසින් මුඛ පරම්පරාවෙන් පවත්වගෙන ආපු, ඒ කියන්නේ ඒකශ්‍රුතධාරීව පවත්වගෙන ආපු ධර්මයක් විදිහටයි අපිට දකින්නට ලැබෙන්නේ. පින්නතුනි, ඒ ධර්මය කොතනකදීවත් වෙනසකට භාජනය වුණේ නැහැ. ඇයි වෙනසකට භාජනය වුණේ නැහැ කියලා කියන්නේ? මේ ධර්මයේ කොයි වෙලාවකවත් එක හාමුදුරු කෙනෙක් කටපාඩමින් අරගෙන ආපු එකක් නෙමෙයි තියෙන්නේ. මේ ධර්මය සමූහයක් භික්ෂුන් වහන්සේලා කටපාඩමින් දරාගෙන ආවේ. සමූහයක් භික්ෂුන් වහන්සේලා කටපාඩමින් ධර්මයේ දරාගෙන එනකොට අපි හිතමු 500 නමකගෙන් යුක්ත සංඝයා පිරිසක් මේ ධර්මයේ කටපාඩමින් දරුවයි කියලා. එතකොට 500ක පිරිසක් මේක සජ්ජායනා කරනකොට කෙනෙකුට වැරදුනත් 499 දෙනෙක් ඉන්නවා ඒ වරද නිවැරදි කරන්න. ඒ නිසා මෙහෙම ක්‍රමක පිළිවෙලකට, ක්‍රමානුකූල විධිමත් පිළිවෙලකට තමයි භානක සම්ප්‍රදායන් තුළ ධර්මය පැවතුනේ. අපිට මේ පිළිබඳව දකින්නට ලැබෙන අපේ ඉතිහාස ග්‍රන්ථවල, ධර්ම ග්‍රන්ථවල එදා මහා විහාර සම්ප්‍රදාය කොච්චර ගරු කරාද ධර්මයට කියලා. අපිට ඒ තුල දැක්වෙනවා එක පදයක් වෙනස් වන්නට නොදී ධර්මයේ රැකගත්තේ කොහොමද කියලා. පින්තුනි, මේ විදිහට සූත්‍ර පිටකය අපිට අද දක්වාම
පැවතිනවා අද දක්වාම ලැබිලා තියෙනවා. අභිධර්ම පිටකය බුදුරජාණන් වහන්සේ දිව්‍ය ලෝකේ මාතෘ දෙව් රජු ප්‍රදාන කරගෙන දෙව්ලොවදී දේශනා කළ උතුම් ධර්මය. මනුෂ්‍ය ලෝකයෙන් නම් වස්තුම් මාසයක් මුළුල්ලෙහි දේශනා කළ දේශනාවක්. දිව්‍ය ලෝකයේ ආයුෂයෙන් ගත්තොත් නම් සුළු මොහොතක දේශනාවක්. එතකොට මේ ධර්ම දේශනාව භාග්‍යතුන් වහන්සේ එදිනෙදා කොටස් ටික ණය මාතිකා විදිහට න්‍යාය මාතෘකා විදිහට සරියුත් මහරහතන් වහන්සේට දේශනා කරනවා. සරියුත් තෙරුන් වහන්සේ කියලා කියන්නේ ප්‍රඥාධික මහරහතන් වහන්සේලා අතරින් අග්‍රස්ථානයේ භාග්‍යතුන් වහන්සේ සමීපයට ළඟටම ප්‍රඥාවෙන් අධිකම උත්තමයන් වහන්සේ. සරියුත් මහරහතන් වහන්සේට මේ ණය ක්‍රමය පිළිබඳව දේශනා කළාම සරියුත් තෙරුන් වහන්සේ තමන් වහන්සේගේ ශිෂ්‍යානුශිෂ්‍ය පරම්පරාවට එය පැහැදිලි කරලා දීලා එය උගන්වනවා. මේ විදිහට අභිධර්ම පිටකයත් එදා සමාජය තුළ ප්‍රධාන දේශනාවන් විදිහට පරම්පරාවෙන් පරම්පරාවට පැවතගෙන ආවා. ඒ නිසා ත්‍රිපිටකයේ තුලම ඇතැම් තැන්වලදී අපිට දක්නට ලැබෙනවා මාතිකාධර ආදී වචන. එතකොට මේ මාතෘකා දරාගත්ත භික්ෂුන් වහන්සේලා එදා බුදුරජාණන් වහන්සේ ධර්මාන සමයෙහිදීම හිටියා. මේ විදිහට ත්‍රිපිටකය එදා පැවතුණු බුදුරජාණන් වහන්සේගේ මුළු බුද්ධ දේශනාව ධර්ම විනය කියන මේ ප්‍රධාන දේශනා මාධ්‍ය පළවෙනි සංගායනාවේදී ත්‍රිපිටකයක් විදිහට කොටස් කොට බෙදා ඒ භික්ෂු පිරිස් වලට බාර දුන්නා. ඒ විදිහට තමයි ධර්මය රැකගෙන ආවේ. පළවෙනි සංගායනාව වෙලාවේදී සංගායනාව අවසන් කරලා පුරාණ මහරහතන් වහන්සේ සංගායනාවට සහභාගී වුණේ නැහැ. පුරාණ මහරහතන් වහන්සේට මහා කශ්‍යප මහරහතන් වහන්සේ කියන ඇවැත්නි අපි ධර්මය සංගායනා කළා. මේ සංගායනා කරපු ධර්මයයි ඔබ වහන්සේ සංගායනා කළ ධර්මයේ දරන්නට කියලා. මේ වෙලාවේදී පුරාණ මහරහතන් වහන්සේ කියනවා ඇවැත්නි ධර්මයේ සුසංගීතයි. ඔබ වහන්සේලා විසින් මනාකොට ධර්මයේ සංගායනා කරලා තියෙනවා. ඒ වගේම මමත් භාග්‍යතුන් වහන්සේගෙන් ධර්මය අහලා තියෙනවා. මම අහගත්ත දේ සංගායනා කළ දේ දෙකක් නොවන නිසා මම ඒකේ ඒ විදිහටම මේ පිළිගන්නවා වගේම මම ඒ ධර්මයේ ඒ විදිහටම දරා ගන්නවා කියලා කියනවා. මෙන්න මේ විදිහට තමයි පින්නතුනේ අපිට මේ ධර්මය අද එන තැන දක්වාම පිළිවෙලක් ඇතුව ක්‍රමික පිළිවෙලකට විකසනය වන්නට හේතු පාදක වුණ අවස්ථාව. මෙන්න මේ කාරණාව පිළිබඳව ඇතැම් වෙලාවට සමහර ධර්මයේ පිළිබඳව අවබෝධයක් නැති විචාර බුද්ධිය කියන දේ අනවශ්‍ය විදිහට පාවිච්චි කරන්නට උත්සාහවත් වන පිරිස් විසින් ඇතැම් වෙලාවට මේකත් ටිකක් ප්‍රශ්න කරන්නට බලනවා කොහොමද මේ ධර්මයේ මෙහෙම ආවේ අද අපිට ඕන විදිහට ඒ ශික්ෂාපද වෙනස් කරගන්නට බැරි මේ බඳු තර්ක විතර්ක ගොඩනගමින්. නමුත් පින්නතුනේ අපි දැනගන්නට අවශ්‍ය ප්‍රධානම දේ තමයි අපිට ශික්ෂාපද වෙනස් කරන්නට අවශ්‍ය නම් අපිට බුද්ධ ශාසනයක් අවශ්‍ය නැහැ කියන එක. ඉතින් මේ විදිහට අපිට ලැබුණු ත්‍රිපිටක ධර්මය කියන දේ අපි ඉදිරියට රැකගත යුතු වෙනවා. ආරක්ෂා කරගත යුතු වෙනවා. ඒ ආරක්ෂා කරගන්නට නම් පින්නතුනේ මේ ධර්මය අනුව සන්නද්ධ වුණ ධර්මය අනුව අපිට පෙළගැස්සුණු අපේ ජීවිතයක් තියෙන්නට ඕනේ. එහෙම නැතුව අපි ධර්මය කියලා රැකගන්න පුළුවන් කමක් රැකගන්න පුළුවන් දෙයක් වෙන ඇත්තේ නැහැ. කොහොමද අපි ධර්මය කියන දේ අපේ ජීවිතයට අනුයුක්ත කරගන්නේ? අපි කොහොමද ධර්මය කියන දේ ආශ්‍රයෙන් අපේ ජීවිතය ගොඩනගා ගන්න කියන කාරණාව අපි ටිකක් විමසලා බලන්නට ඕනේ. පින්නතුනේ අපි ධර්මය පිළිබඳව විමසලා බලනකොට මූලික ලෙසම අපිට දකින්න පුළුවන් දේ තමයි මේ ශාසනය ප්‍රඥාවෙන් ආරම්භ වන ශාසනයක් කියන එක. ප්‍රඥාවෙන් කියලා කියන්නේ සුතමය ඥානය කියලා අපි ඒකට හඳුන්වනවා. සුතමය ඥානය කියලා කියන්නේ තව කෙනෙකුගෙන් අහලා ධර්මය දැනගන්නවා කියන එක. ඒ විදිහට ශ්‍රුතමය ඥානය තුළින් නිවැරදිව මේ ධර්මය ලැබෙන්නට ඕනේ. ඒ නිසායි ඔබට ධර්මයේ ලැබෙන දේශනා මාධ්‍යය පිළිබඳව ඔබ අවධානය යොමු කළ යුතු වෙන්නේ. පින්නතුණියේ දේශනා මාධ්‍ය හුදු කෙනෙකු විසින් මේ පුද්ගලිකව අවබෝධ කරගත්ත දෙයක් වෙන්න බෑ. ඒකට හේතුව තමයි මේ බුද්ධෝත්පාද කාලයක්. පුද්ගලිකව කෙනෙක් ත්‍රිපිටකයෙන් පරිබාහිරව ධර්මය අවබෝධ කරගත්තා නම් ඔහු සම්මා සම්බුද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා ඔබ ගොඩනගන ධර්මයේ පිළිබඳව ඔබ ගොඩනගන ඒ අදහස ඔබේ මතය ත්‍රිපිටකයට අනුයාත දෙයක් බවට පත් වෙන්නට ඕනේ. ඒ කියන්නේ ඒ ත්‍රිපිටකයට ගැලපෙන්න ඕනේ. ඒක ත්‍රිපිටකයට ගැලපුණාම තමයි පින්නතුනේ අපේ අදහසත් අපි යන මඟ ත්‍රිපිටකයට ගැලපෙනවා නම් ත්‍රිපිටකයේ තියෙන දේ අපි යන මඟට ගැලපෙනවා නම් අපි යන්නේ නිවැරදි තැනක් බවටයි පත් වෙන්නේ.
නමුත් අපි අනේක එකක් වෙලා ත්‍රිපිටකයේ තියෙන තවත් දෙයක් වුණොත් එතන යම් ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා ඔබේ පළවෙනිම දේ හැටියට ඔබ අහන ධර්මය, ඔබ අහන දේ පින්නතුනේ ත්‍රිපිටක ධර්මයට ගැලපෙන්නට ඕනේ. ඒ ත්‍රිපිටක ධර්මයට ගැලපුණොත් තමයි ඒක නිවැරදි මාර්ගයේ බවට පත් වෙන්නේ. මොකද අපිට අවශ්‍ය වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය අනුගමනය කරන්නට මිසක අපිට අවශ්‍ය වෙන්නේ දෘෂ්ටිවල පැටලෙන්නට නෙමෙයිනේ. එහෙනම් අපිට ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්මය අනුගමනය කරන පිරිසක් විදිහට ඒ ධර්මයේ ඇතුළත් මාධ්‍ය වන ත්‍රිපිටක ධර්මයේ පිළිබඳව අපේ මූලික අවධානය යොමු තියෙන්නට ඕනේ. ඒක තමයි පළවෙනිම දේ. ඉතින් මේ ත්‍රිපිටකයට අනුයාතව ඇති කරගන්න සුතමය ඥානය ඇති කරගත්ත කෙනාට තමයි ඒ සත්‍ය ඥානය කියන දේ ඇති වුණා කියලා කියන්නේ. ඒ දේ තියෙන කෙනාට කෘත්‍ය ඥානය තියෙනවා. ඒ කියන්නේ දැන් ඔහුගේ ජීවිතය ඔහු ධර්මානුකූලව ගොඩනගා ගන්නට අවශ්‍යයි. ධර්මානුකූලව ගොඩනගා ගන්නකොට දැන් ඔහුට අවශ්‍ය වෙනවා පින්නතුනේ සීලයක්. තමන්ගේ ජීවිතය සීල ප්‍රතිපදාවක හික්මව ගන්නට ඕනේ. ඒ සීල ප්‍රතිපදාවක හික්මනකොට ඒ කෙනාගේ ජීවිතේ කය වචන දෙක සංවර වෙනවා. කය වචන දෙක සංවර වෙනකොට ඒ කෙනාට අර ලෝකය තුල කෙරෙන වැරදි තමාව ඉක්මවා යන සීමාවලට පත්වීමක් වෙන්නේ නැහැ. හැබැයි ඔහුට දැනෙන්න ගන්නවා තමන්ගේ හිත තමාව ඉක්මවා යනවා නේද කෙලෙසුන් වලින් කියලා. තරහ ගත්තොත් අධික ලෙස තරහක් යන්නට යන බව තමන්ට දැනගන්නට ලැබෙනවා. දැන් අපි මදුරුවෙක් කනකොට මදුරුව මරණකම් පින්නතුනේ අපි දන්නේ නැත්නම් එතන ප්‍රශ්නයක් තියෙනවානේ. හැබැයි අපි පාණාතිපාතා ශික්ෂාපදයේ සමාදන් වෙලා නම් ඉන්නේ අපිට තේරෙනවානේ දැන් අපි මදුරුවෙකුට ගහනකොට අඩුම තරමේ මැරුවොත් අපිට මැරුවා කියන බව හරි තේරෙනවානේ. ඒ විදිහට ඔබට සිද්ධ වෙනකොට ඔබේ හිත දිහා බලන්න පුළුවන් නම් ඇයි මම මේ දේ කළේ? මගේ හිතේ තියෙන ද්වේෂය, තරහව නිසා නේද කියලා. ඔබට අන්න ඒ තරහ සිත යටපත් කරගන්න එතකොට ඔබට උත්සාහවත් වෙන්න පුළුවන්කම තියෙනවා. අන්න එතනදී ඔබට අවශ්‍ය වෙනවා භාවනාව. ඒ කියන්නේ ඔබේ මනස යම්කිසි එකඟතාවයකටපත් කරගන්නට, විසිරුණු මනස අකුසල් වලින් ඉවත් කරගන්නට උත්සාහවත් වෙන්න ඔබට සිද්ධ වෙනවා. ඒ අකුසල් වලින් සිද්ධ කරගන්න දේවල් ඔබට වළක්වා ගන්නට නම් ඒ ඔබේ මනස පිරිසුදුව පවත්වා ගැනීමට අවශ්‍ය දේවල් ඔබ දැන් ලං කර ගන්නට ඕනේ. එතකොට කොහොමද පින්නතුනේ අපි කෙනෙක් භාවනාවකට යොමු වෙන්නේ? භාවනාවකට යොමු වෙනවා කියනකොට පින්නතුනේ භාවේති කියන ක්‍රියාපදයෙන් හැදෙන දෙයක් නෙමේ භාවනා කියන පදය. ඒ කියන්නේ වඩනවා. එහෙමත් නැත්නම් දියුණු කරනවා. ඒ කියන්නේ තියෙන මට්ටමකට වඩා අපේ හිත යම් දියුණුවකට පත් කරගන්න අවස්ථාවක්, පත් කරගන්න අනුගමනය කරන වැඩපිළිවෙලක් අපි හඳුන්වනවා භාවනාවක් විදිහට. ඉතින් භාවනා කිව්වහම භාවනා විවිධාකාරයෙන් දකින්න පුළුවන්කම තියෙනවා. භාවනා විවිධාකාරයෙන් දකින්න පුළුවන්කම තිබ්බහම අපි සාමාන්‍ය විදිහට ගත්තොත් සම 40 කමඨහනක් කියලා කියනවානේ. ඒ කියන්නේ කමඨහන් 40ක් තියෙනවා. එතකොට කමඨහන් 40ක් තිබ්බත් මේ භාවනාව කියන එක හිත එකඟ කිරීම කියන එක අපි කරන්නට ඕනේ එක මාධ්‍යයක් ඇසුරු කරගෙන, එකක් ඇසුරු කරගෙන. එතකොට එහෙම කරන්න යනකොට පින්නතුනේ මූලික ලෙසම අපි ළඟ තියෙන්නට ඕනේ දැක්මක් තියෙනවා. ඒ තමයි අපි භාවනා කරන්නේ ඇයි? භාවනා කරන්නේ මොන සීමාව දක්වාද කියන එක. ඒ කාරණාව නැති වුණොත් පින්නතුනේ ඒක හරි භයානක දෙයක් බවට පත් වෙනවා. ඇයි? භාවනාව කියන එක මොකද්ද? භාවනාව කියන්නේ මොන තැන දක්වා යන්නේකද්ද කියලාවත් දැක්මක් නැති වුණොත් ඒ කෙනා ජීවිතේ විනාශයේ පැත්තටනේ නැඹුරු වෙන්නේ. ඒ කෙනා තම තමන්ගේ ජීවිතය හරියාකාරව යොදා ගන්න දෙයක් බවට පත් වෙන්නේ නැහැ. ඔහු භාවනාව හරියට අර පොඩි ළමයෙකුට අහුණු තියුණු ආයුධයක් බවට පත් කර ගන්නවා. ඒ නිසා සමාජය තුල අපි යනකොට ඇසුරු වෙනකොට අපිට විවිධාකාර චරිත, විවිධ ස්වરૂප අපිට දකින්න ලැබෙනවා. මේ භාවනාව කියන දේ වැරදි විදිහට යොදාගෙන, වැරදි විදිහට භාවිත කරලා සමහර අය මානසික රෝගීන් බවට පත් වෙලා. ඇයි මේ වැරදි විදිහට භාවනාව යොදාගෙන? නිසා මේ හිතත් එක්ක කරන සෙල්ලම, එහෙමත් නැතිනම් හිත මට්ටු කරන එක අපි හරියට කරන්නට ඕනේ. ඒක අපි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඒ ක්‍රමවේදයේ නොඉක්මවා කරන්නට ඕනේ. එතකොට තමයි අපිට මේ ගමන යන්න පුළුවන්කම තියෙන්නේ. පින්තුනේ බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කරන්නේ නිකම්ම කරන භාවනාවක් පිළිබඳව නෙමෙයි. දස්සනේන සම්පන්නෝ.
දර්ශනයකින් යුක්තව කරන භාවනාවක් පිළිබඳව අපිට දේශනා කරන්නේ. දර්ශනයක් නැත්තම් එතන භාවනාව වැඩක් නැහැ. මම හිතනවා අද භාවනා කරන බොහෝ දෙනෙක් ඒ දර්ශනය කියන දේ අතහැරලා දානවා. භාවනා කරන බොහෝ දෙනෙක් ඒ දර්ශනය කියන කොටස අතහැරලා දාලා කරන්න භාවනාවක් හොයනවා. පින්නතුනේ ඇයි භාවනා කරන්නේ? කොතන දක්වාද ඔබ භාවනා කරන්නේ? ඒ භාවනා කිරීම සඳහා ඔබ යොදා ගන්න ක්‍රමවේදය මොකද්ද? ඒ කිසිවක් නැතුව ඔබ අද පටන් ගන්න භාවනා කරනවා කියන තැනින්. පින්නතුනේ භාවනා කරනවා කියන තැනින් ඒක පටන් ගත්තට අර්ථයක් තියේවිද ඔබ භාවනාව කියන දේ පිළිබඳ අවබෝධයක් නැත්තම්. ඒ කියන්නේ ඔබට ගමනක් යෑමේ අවශ්‍යතාවයක් තියෙනවා. ඔබ ගමන පිටත් වෙලා යනවා. හැබැයි ඔබ යන්නේ කොහොමද? ඒකේ තියෙන්නේ කොතනද? ඒකට යන්නේ කොහොමද? ඒ කිසිම විස්තරයක් ඔබ ළඟ නැතුව ඔබ පිටත් වෙලා යනවා. ඒක නිවැරදිද? නැහැ. ඒක වැරදි. හේතුව ඔබ ළඟ පරිපූර්ණ විස්තරයක් ඇත්තේ නැහැ. ඒ පරිපූර්ණ විස්තරයක් නැතුව ඒ කරන ක්‍රියාවලියම සම්පූර්ණම වැරදි දෙයක්. අන්න ඒ වගේ තමයි අපේ භාවනාවත්. අපි ළඟ ඒ ගැන විස්තරයක් නැත්නම් ඒක වැඩක් නැහැ. හැබැයි ඔබ යන තැන ගැන දන්නවා නම්, යන විදිහ ගැන දන්නවා නම්, මාර්ගය දන්නවා නම්, ඒකේ ලිපිණය දන්නවා නම්, ඒ ගැන විස්තර හඳුනනවා නම් ඔබට ඊටාම පහසුවෙන් ඒ ගමන යන්නට ඕන. ඒකට කියන්නේ නැහැ හිස හැරුණු අතේ යනවා කියලා. ධර්ම මාර්ගයත් ඒ වගේ ඔබ හරියටම දන්නවා නම් කොයි තැන දක්වා කළ යුතුද, කෙසේද කළ යුතු වෙන්නේ, කොහොමද කරන්නේ, ওই කාරණා ටික පිළිබඳව ඔබ දන්නවා නම් පින්නතුනේ ඔබට ධර්මයේ තුල හිස හැරුණු අතේ යෑමක් වෙන්නේ නැහැ. ඔබ අතරමං වෙන්නේ නැහැ. ඒ නිසා තමයි ඔබ යා යුතු තැන ගැන ඔබ දැනගත යුතු වෙන්නේ. ඒ කළ යුතු විදිහ ගැන ඔබ දැනගත යුතු වෙන්නේ. පින්නතුනේ අපිට ප්‍රධාන ලෙසම ගත්තට පස්සේ අර බුදුරජාණන් වහන්සේ ඔකට උපමාවකුත් දේශනා කරනවා. බොහොම ලස්සන උපමාවක්. යම්කිසි කෙනෙක් ඉනිමගක් බඳිනවා. ඉනිමගක් බඳිනකොට කෙනෙක් ඇවිල්ලා අහනවා ඔබ කොහෙටද මේ ඉනිමග බඳින්නේ? එතකොට අර කෙනා කියනවා මම මේ ඉනිමග බඳින්නේ එක ප්‍රාසාදයකට නගින්නට. තට්ටු ගෙදරකට කියමුකෝ අපි ගෙදරකට නගින්න. එතකොට අහනවා ඔබ නගින්න හදන ප්‍රාසාදය කොහෙද තියෙන්නේ? දන්නේ නැහැ. ඒ ප්‍රාසාදය කොච්චරක් උසයිද? දන්නේ නැහැ. ඒ ප්‍රාසාදය මොන ප්‍රමාණයේ එකක්ද? දන්නේ නැහැ. ඒකට යන විදිය ඒක දන්නෙත් නැහැ. එතකොට ප්‍රාසාදය කොච්චරක් උසයිද කියලා දන්නෙත් නැහැ, කොහෙද තියෙන්නේ කියලා දන්නෙත් නැහැ, කොහොම එකක්ද කියලා දන්නෙත් නැහැ. නමුත් ඒ ප්‍රාසාදයට නැගීම සඳහා ඔහු ඉනිමගක් බඳිනවා. මේ ක්‍රමේ නිවැරදි වෙන්නේ නැහැ. ඒ ක්‍රමේ වැරදි. යම් කිසි කෙනෙක් ඉනිමගක් බඳිනවා. බඳිනකොට නුවණැත්තෙක් ගිහිල්ලා ඔහුගෙන් අහුවොත් ඔබ මේ මොකටද ඉනිමග බඳින්නේ? ප්‍රාසාදයකට නගින්න. ඒ ප්‍රාසාදය කොහෙ තියෙන එකක්ද? මේ තියෙන්නේ ප්‍රාසාදය කියලා ඔබට පෙන්නලා දෙන්න පුළුවන් නම් අන්න ඒකේනා නිවැරදිව වැඩක් කරන කෙනෙක්. අන්න ඒ වගේ තමයි පින්නතුනේ අපේ භාවනාවත්. ඇයි ඔබ භාවනා කරන්න කියනකොට ඔබට පෙන්වලා දෙන්න පුළුවන්කම තියෙන්න ඕනේ මම භාවනා කරන්නේ මෙන්න මේ තැන ලබා ගැනීම සඳහා ඒක ලබා ගන්න මෙන්න මේ පිළිවෙලටයි කියලා ඔබට පෙන්වලා දෙන්න ඕනේ. එහෙම පෙන්වා දීමේ හැකියාවක් ඔබට නැතිනම් පින්නතුනේ ඔබ ගැනම පොඩ්ඩක් සිතා බැලිය යුතු වෙනවා. ඔබ යන මාවත නිකම්ම භාවනා කියන රැල්ලක් ඔස්සේද ඔබ යන්නේ කියන කාරණාව ගැන. මොකද එහෙම නැති වුණොත් ඒක මහා විනාශයකට හේතු වන දෙයක් බවටයිපත් වෙන්නේ. ඒ හින්දා අපි යන තැන ගැන දැනගන්නට ඕනේ. ඒ යන තැන ගැන දැනගන්නකොට එක හොඳ ලස්සන සූත්‍ර දේශනාවක් තියෙනවා. ඒ සූත්‍ර දේශනාව මාළුන්ගේ පුත්ත සූත්‍රය. මාළුන්ගේ පුත්ත හාමුදුරුවෝ බොහොම වයසයි. මාළුන්ගේ පුත්ත හාමුදුරුවෝ ඊටාම වයසට ගිහිල්ලා පැවිදි වුණ කෙනෙක් නැතිනම් ඊටාම වයසක භික්ෂුන් වහන්සේ නමක්. බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා අහනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මට අනුකම්පාවෙන් කෙටියෙන්ම දහම් කරුණක් කියලා දෙන්න. මම කැලේකට ගිහිල්ලා හුදකලාව විවේකයෙන් වීරියෙන් භාවනා කරනවා නම් ඉක්මනට ධර්ම අවබෝධය කරගන්න පුළුවන් විදිහට කෙටි අනුශාසනාවක් ධර්මය ගැන කෙටියෙන් කියලා දෙන්න කියලා. බුදුරජාණන් වහන්සේ වෙලාවේදී දේශනා කරනවා මාළුන්ගේ පුත්ත ඔබ වයසයි. ඔබ දි รา ගිය කය ඇත්තෙක්. ඔබ බොහොම පැසුළු වයසටපත් වුණ කෙනෙක්. මාළුන්ගේ පුත්ත වයසට ගියපු ඔබත් ওই විදිහට කෙටියෙන්ම දේශනා කරන්න ස්වාමීනි මම වීරිය කරනවා කියලා අහනවා නම් මේ තරුණ අය විසින් තමන්ගේ කයේ හැකියාව තියෙන අය විසින් කොහොමනම් වීරිය කළ යුතුද මාළුන්ගේ පුත්ත කියලා. අහලා බුදුරජාණන් වහන්සේ මාළුන්ගේ පුත්ත හඳුරුන්ගේ ඉල්ලීම අනුව බොහොම වටිනා ධමයක් දේශනා කරනවා. පළවෙනිම දේ තමයි පින්නතුනේ මෙතනදී පෙන්වන වීරිය.
ඒ කියන්නේ හැකියාව තියෙන වෙලාවේදී අපි මොන තරම් වීරිය කරගත යුතුද කියන එක. ඔබේ ජීවිතයේ ඔබට සාරවත් දේවල් විදිහට ගොඩාක් දේවල් පේන්න පුළුවන්. ඔබේ ජීවිතයේ ඔබේ වෘත්තිය, ඔබේ ධනය, මිල මුදල්, දරුවෝ මේ හැම දෙයක්ම ඔබට පේන්න පුළුවන්. පින්නතුනේ හැබැයි මේ එකම දෙයක්වත් ඔබට පිහිටට එයි කියලා නම් හිතන්න එපා. මේ එකම දෙයක්වත් ඔබට කවදාවත් පිහිට පිණිස පවතින දෙයක් බවට පත් වෙන්නේ නැහැ. මේ හැම දෙයක්ම එක්ක ඔබට අතහැරලා යන්න වෙනවා, නැත්නම් ඔබ ඉන්නකොට මේ හැම දෙයක්ම ඔබෙන් නැති වෙලා යන්න පුළුවන්කම තියෙනවා. අඩුම තරමේ පින්නතුනේ ඔබ නිතර දෙවේලේ පෝෂණය කරන ලස්සන කරන මේ කයවත් ඔබ සමග තියෙන්නේ නැහැ වැඩි කාලයක්. උපරිම වුණත් ඔබට මේ කයත් එක්ක අවුරුදු 50ක් 60ක් බොහොම ලස්සන කර කර ඉන්න පුළුවන් වෙයි. ඒකිනුත් නිදා ගන්න කාලයටයි අනිත් දේවල් වලට ඔබේ ජීවිතේ කොටස් ටික අතහැරලා දැම්මට පස්සේ පින්නතුනේ ඔබට ජීවත් වෙන්න කියලා හම්බෙලා තියෙන්නේ ඊටාම සුළු කාල පරිච්ඡේදයක්. ඉතින් ඒ කාල පරිච්ඡේදයේ අර කෙලිසෙල්ලම් ආදී දේවල් කුමකටද කියලා හිතෙනවා. ඒ නිසා කෝණු හාසෝ කිමානන්දෝ නිච්ඡං පජ්ජලතේ සති අන්ධකාරේන ඕනද්ධා පදීපංන ගවෙස්සත කියලා අහනවා. කෝණු හාසෝ කිමානන්දෝ කුමන නම් හිනාවක්ද, කුමන නම් සතුටක්ද, නිච්ඡං පජ්ජලතේ සති නිතරම මේක ඇවිලිලා තියෙනකොට, අන්ධකාරේන ඕනද්ධා අන්ධකාරයෙන් වැහිලා ඉන්න ඔබලා පදීපංන ගවෙස්සත කවදාවත් පහනක් එලියක් හොයන්නේ නැද්ද කියලා අහනවා. පින්නතුණි ඒක අපේ ජීවිතේ කතාවනේ. අපි හැමදාම හරයක් නැති, ඕන වෙලාවක නැති වෙලා යන්න පුළුවන්, ඕන වෙලාවක චිත්ත පීඩා ගෙනල්ලා දෙන්න පුළුවන් ඒවා ගොඩාක් එකතු කරනවා. ඒ දේවල් වලින් කැපකිරීම කරනවා, ඒ දේවල් වෙනුවෙන් වෙහෙස වෙනවා. නමුත් පින්නතුනි ඔබට ඔබ ගැන සතුටින් තියන්න පුළුවන් දේ, ඔබට ඔබ ගැන තෘප්තියටපත් කරන්න පුළුවන් දේ, ඒ මානසික සැහැල්ලුව ගෙනල්ලා දෙන ධර්මයේ වෙනුවෙන් ගත කරන කාලය බොහොම අඩුයි. ඒ නිසා පින්නතුනි හිතන්නට නම් එපා ධර්මයේ වෙනුවෙන් ගත කරන කාලය සීමා කරන්න. ඒ නිසා ඔබ වැඩියෙන් මේ ධර්මයේ වෙනුවෙන් ගත කරන කාලය වැඩි කරගන්නට අවශ්‍යයි. පින්නතුනි මේ විදිහට වීරිය පිළිබඳව අපිට අපේ ජීවිතය ගැන පොඩ්ඩක් හැරිලා බලන්නට වෙනවා. වීරිය පිළිබඳව මේ අපේ ජීවිතය ගැන බලනවා වගේම පින්නතුනි එතකොට අපිට වැදගත් වෙනවා මොකද්ද වීරිය වඩලා කරන්න කියන දේ. අපි කතා කළේ ඒකනේ. එතකොට බුදුරජාණන් වහන්සේ තාම ගැඹුරු දහම් කරුණක් දේශනා කරනවා. ඒ ගැඹුරු දහම් කරුණ හරි සියුම්ම තමයි අපිට දේශනා කරන්නේ. මාළුන්ගේ පුත්ත හාමුදුරන්ට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මාළුන්ගේ පුත්ත මේ ලෝකයේ ඇසින් දත යුතු උන ඇසින් දැක්ක යුතු රූප තියෙනවා. මේ රූප අතීතයේ ඔබ දැකලා නැත්තම්, අතීතයේ ඔබ මේ රූප පිළිබඳව දැකපු බවවත් ඔබට මතක නැත්තම්, මාළුන්ගේ පුත්ත මේ රූප වර්තමානයේ ඔබට දකින්නෙත් නැත්තම් ඔබට අනාගතයේ ඒ රූප දකින්න කැමැත්තක් උපදිනවද? ස්වාමීනි මට එහෙම කැමැත්තක් උපදින්නේ නැහැ. ශබ්ද අහලා නැත්තම්, අහපු බවක්වත් මතක නැත්තම්, කොටින්ම කිව්වොත් ශබ්ද අහන බවවත් ඔබට දැන් වර්තමානයේ එහෙම එකක් ඇහෙන්නෙත් නැත්තම් ඒ බඳු ශබ්දයේ පිළිබඳව ඔබට අනාගතයට කැමැත්තක් ඇති වෙයිද? තිබුණොත් හොඳයි කියලා හොයාගෙන යන්න ඒක ගැන නැවත නැවත කැමැත්ත උපදීද? ස්වාමීනි නැහැ. ගන්ධ සුවඳ රස ස්පර්ශ පිළිබඳව හැම එකක් ගැනම අහනවා. පිනතුනි මේකෙන් ලොකු කතාවක් කියනවා. අපේ ජීවිතයේ යථාර්ථය ගැන මේ කතා කරන්නේ. එතකොට එක පැත්තකින් අහන ප්‍රශ්නේ ඔබ කවදාවත් අහලා නැති දෙයක්, දැකලා නැති දෙයක්, දැක්ක බවක්වත් මතක නැති දෙයක්, වර්තමානයේ දකින්නෙත් නැති දෙයක් ගැන ඔබට අනාගතයට දකින්න තිබුණොත් කැමැත්තක් ඇති වෙනවද කියලා අහන එක ඇස්සේ මොන තරම් ලොකු පරාසයක් තියෙනවද අපිට හිතන්න. පිනතුනි ටිකක් හිතලා බලන්නකෝ. අපි අනාගතය ගැන හැම වෙලාවකදීම කල්පනා කරනවා. ඔබේ ජීවිතය තුළ ඔබ මොන තරම් දේවල් බලාපොරොත්තු වෙනවද? හෙට දවස ගැන, ඊළඟ මොහොත ගැන, ඔබේ කාලය කළමනාකරණය කරගෙන ඔබ මොන තරම් දේවල් උපයා ගැනීම පිණිස ඔබ බලාපොරොත්තු වෙනවද? සැප විඳීම සඳහා ඔබ මොන තරම් දෙයක් ඉලක්කගත කරනවද? පිනතුනි මේ හැම දෙයකටම උත්තරයක් මේක ASCII කතා කරනවා. ඒ තමයි ඒ හැම දෙයකටම මූලයේ බවට පත් වෙලා තියෙන්නේ. ඔබ අතීතෙදි දැකපු, අතීතෙදි ඇසුරු කරපු රූප තියනවා කියලා හිතාගෙන ඉන්න කම නිසා ඔබ ඒ රූප අනාගතයට දකින්න පුළුවන් කියලා කල්පනා කරනවා. අතීතෙදි තිබුණ රූපය අනාගතයට දකින්න පුළුවන් කියලා හිතනවා. ඇයි හිතන්නේ? අතීතෙදි ඒක තිබ්බාමයි, ඒක වර්තමානයේ තියෙනවා, ඒක අනාගතයටත් දකින්න පුළුවන් කියලා හිතන හිත නිසා තමයි
ඔබට ඒක අනාගතයේට මෙබඳු දෙයක් බවට පත් වෙනවා නම් හොඳයි කියන කැමැත්ත ඇති වෙන්නේ. එතකොට අන්නේ කැමැත්ත තමයි පින්නතුනි ඔබේ ජීවිතේ වෙනස් කරන්නේ. දැන් ලෙඩ නොවි ඉන්න කැමැති ඔබ ලෙඩ නොවි ඉන්න පුළුවන් තරමක් උත්සාහවත් වෙනවා. නොමැරි ඉන්න කැමැති ඔබ නොමැරි ඉන්න පුළුවන් තරමක් උත්සාහවත් වෙනවා. වටිනා දෙයට කැමැති ඔබ වටිනා දේ ලබා ගැනීම සඳහා පුළුවන් තරමක් උත්සාහවත් වෙනවා. ඔබ ලස්සනයි කියලා හිතාගත්ත දේ ලස්සනයි කියන දේ ලබා ගැනීම සඳහා ඔබ පුළුවන් තරමක් ඔබ උත්සාහවත් වෙනවා. පින්නතුනි මේක තමයි පෘතජ්ජන චිත්තසංතානයක ස්වභාවය. හොඳයි කියලා යහපත් කියලා දකින ඒ හැම දෙයක්ම ලබා ගැනීම සඳහා নিরතුරු වෙහෙසෙනවා, নিরතුරු කල්පනා කරනවා. මෙබඳු මනෝභාවයක් තියෙන ලෝකෙට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ අර අතීතේ දැකපු බව නැත්තම් ඒ කියන්නේ හිතන්න හොඳ පණිවිඩයක්, හිතන්න හොඳ තැනක් දෙනවා. අතීතේ ඔබ යමක් දැකලා නැත්තම්, දැකපු බවක් ඔබට මතකත් නැත්තම්, වර්තමානයේ දකින්නෙත් නැත්තම් ඔබට ඒ ගැන අනාගතයට කැමැත්තක් ඇති වෙනවද? දැන් මේකෙන් කිව්වේ මොකද්ද? අපිට කැමැත්ත ඇති වෙලා තියෙන්නේ මොන දේ නිසාද කියලා පෙන්වුවේ. පින්තුනේ අපිට කැමැත්ත ඇති කරලා තියෙන්නේ අර අතීතේ දැකපු බව, අතීතේ දැක්කා කියලා හිතාගත්තකම සහ වර්තමානයේ දේ දකින්නවා කියලා හිතාගත්තකම නිසානේ. එතකොට අතීතේ දැකපු කම, අතීතේ දැකපු බව මේ මොහොතේ තියෙන්නේ කොහෙද? අතීතේ දැක්කා කියලා ගත්තකම මේ මොහොතේ තියෙන්නේ Tamange මනස තුල උපද්දගත්ත දේනේ. එතකොට මේ මනස තුල උපද්දගත්ත දේ ඔබට සංකල්පයක්, ඔබට අදහසක් තියෙනවා අනාගතයට මෙහෙම වෙනවා නම් හොඳයි කියලා, අනාගතයට මෙබඳු මට්ටමකටපත් වෙනවා නම් යහපත් කියලා ඔබට ඒ ගැන බලාපොරොත්තුවක් තියෙනවා. ඒ ගැන බලාපොරොත්තුවක් තියෙනකොට පින්නතුනි ඔබ ඒ ලබා ගැනීම සඳහා කැමැත්තෙන් කටයුතු කරනවා. ඒක තමයි ඔබේ ජීවිතේ පැවැත්ම බවටපත් වෙලා තියෙන්නේ. අන්න එහෙම ඔබ පැවැත්මකින් කටයුතු කරනකොට පින්නතුනේ ඔබ බලාපොරොත්තු නොවන විදිහට ලෝකෙ ලෙඩවීම අකමැති ඔබට රූපේ වෙනස් වෙනකොට ලෙඩ වෙලා යෑම කියන දුක විඳින්න සිද්ධ වෙනවා. මරණයට අකමැති ඔබට ලෝකේ රූප වෙනස් වෙනකොට මරණ දුක කියන එක ඔබට විඳින්න සිද්ධ වෙනවා. දැන් දුක එන පැත්ත, ජීවිතේට දුක ගලාගෙන එන පැත්තක් ඔබ නිකම්ම සකස් කරගෙන තියෙනවා. පින්නතුනි මොකක් නිසාද මේ? තමන්ගේ సంతానගත අවිද්‍යාව, තමාගේ సంతానගත මෝඩකම නිසා ඇති කරගත්ත දෙයක්. අපි හැම වෙලාවකදීම නමුත් ඇඟිල්ල දික් කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහෙටද? ඇඟිල්ල දික් කරන්න බලාපොරොත්තු වෙන්නේ එළියේ ලෝකෙට. ලෝකෙ නිසායි දුක එන්නේ කියලා. හිතන්නකෝ කිසිම වරදක් නොකර ඉන්න වෙලාවට කෙනෙක් ඇවිල්ලා ඔබට බයිනවා. ඔබ කල්පනා කරන්නේ ඔබෙන් කවුරු හරි අහුවොත් කාගේද වරද කියලා. ඔබ කියනවා මම මොකුත්ම වරදක් නොකර ඉන්නකොට බැනපු කෙනාගේ තමයි වරද කියලා. ඇත්තටම පින්නතුනි වරද තියෙන්නේ බැනපු කෙනාගේද එහෙමත් නැතිනම් ඔබේද කියලා ඇහුවොත් මම නම් දෙන පිළිතුර වරද තියෙන්නේ ඔබ ළඟමයි. හේතුව ඒ වචන ටික අරඹයා මට බැන්නා කියන සංකල්පය උපදවගත්තේ Taman ළඟ නිසා. හිතන්නකෝ පාරේ යන මිනිස්සු දෙන්නෙක් බැනගෙන ගියා කියලා. ඔබට දුකක් ඇති වෙන්නේ නැහැ ජීවිතේට. ඒ මිනිස්සු දෙන්නා රණ්ඩු වෙවි යනකොට බැනුම වචන ටික ඒ විදිහටම අහන්න ලැබුණොත් ඔබට ඒකෙන් දුකක් එන්නේ නැහැ. ඔබ බොහොම සතුටිනුත් සමහර විට බලාගෙන ඉඳී. හැබැයි ඒ වචන ටිකම ඔබට කිව්වා කියලා ආවොත් එහෙම මටයි කිව්වේ කියලා ආවොත් පින්නතුනේ දුක හදාගන්න හේතු නැද්ද මට බැන්න කියලා. ඒ වගේ මේ හේතු ටික අනුසාරයෙන් ඔබට තව කොච්චර කාලයක් ඒ ගැන කල්පනා කරන්න පුළුවන් නේද? දවසක්, දෙකක්, අවුරුද්දක්, සමහර විට ජීවිත කාලෙම මට බැන්න කියලා ඒ දුක විඳින්න පුළුවන්කම ඔබට තියෙවි. පින්නතුනේ ඇයි ශබ්දයේ තුල තිබිලා බැනුම දුක ගේනවා නම් පාරායිනේ මිනිස්සු රණ්ඩු වෙනකොටත් මට බයිනවා කියන දුක එන්නේ නැහැ. හැබැයි එහෙම එන්නේ නැහැ. වචන ටික ඇහෙනකොට ඒ වචන ටික කියන්නේ මටයි කියලා අපි ඇති කරගන්නකොට අදහසක් අන්න ඒකත් එක්ක පින්නතුනේ අපිට දුක කියන දේ ජීවිතයට ගලාගෙන එනවා. දැන් දුක ඇති කරලා තියෙන කෙනෙක්ගේ බැනුමද නැතිනම් ඒ වචන ටිකක් අරඹයා අපි මෙහි සංකල්පමේ වශයෙන් ගොඩනගාගත්ත බව නිසාද? අපි බැනුම් අහලා තියෙන පින්නතුනේ සංකල්පමේ වශයෙන් අපි මනස තුල ගොඩනගා ගන්න දේ නිසා. එහෙනම් අපිට බැනුම් නාහින්න ඕනේ නම් මොකද කරන්න තියෙන්නේ? අපිට ලෝකෙම කටවල් වහනවට වඩා ලේසි දේ තමයි ශබ්ද ටිකක් මගේ කරගන්න තු ඉන්න එක. බුද්ධ ආදී සත්පුරුෂයන් වහන්සේලා වර්ණනා කළේ ඒ මග ලෝකය වෙනස් කිරීම ගැන නෙමෙයි කතා කළේ. ලෝකය හදලා දෙන තමන්ගේ සිත වෙනස් කර ගැනීම කියන තැනින්. එතකොට ඒ සඳහා තමයි කිව්වේ යම් කිසි ශබ්දයක්
අතීතේ අහලත් නැතිනම් අහපු බවකුත් නැත්තම් වර්තමානයේ අහන බවකුත් නැත්තම් අනාගතේට මෙහෙම දේවල් වේවා කියලා අහන්න තියෙනවා නම් හොඳයි කියලා ප්‍රාර්ථනා තියෙද? ප්‍රාර්ථනා එන්න විදිහක් නැහැ. අනාගතේට ඔබට හොඳ ශබ්ද විතරක් අහන්න ඕනේ, නරක ශබ්ද නම් අහන්නේ නැහැ කියලා ඔබට ප්‍රාර්ථනා කරන්න බලාපොරොත්තු වෙන්න දේවල් නැහැ. ඒ ශබ්දයෙන් ඔබව හොල්ලන්න පුළුවන් කමක් නැහැ. රූප දැකලා ඔබ රූපෙන් හොල්ලන්න පුළුවන් කමක් නැත්තේ නෑ. මේ විදිහටම ගන්ධ සුවඳ රස ස්පර්ශ කියන මේ දේවල් වලින් ඔබ හොල්ලන්න පුළුවන් කමක් නැහැ. එතකොට මේ දේවල් වලින් හොල්ලන්න පුළුවන් කමක් නැති වෙනකොට පින්නතුනි මොකද වෙන්නේ අපිට? ඒකේ නා හරි ස්ථාවර ශක්තිමත් මනසක් තියෙන ශ්‍රේෂ්ඨ පුරුෂයෙක් බවට පත් වෙනවා. නැතිනම් ශ්‍රේෂ්ඨ කෙනෙක් බවට පත් වෙනවා. ඒ ශ්‍රේෂ්ඨත්වය ඇති වෙන්නේ මේ දුර්වල මනෝභාවයන්ගෙන් දුර්වල මානසික මට්ටම් වලින් ඔහු හොලවන්නට පුළුවන් කමක් නැති නිසා. එහෙනම් අපිට දැන් දැක්මක් තියෙන අපි කරන්නට ඕනේ මොකද්ද කියලා. ඒ තමයි මේ දැකපු දේ පිළිබඳව, අහන දේ පිළිබඳව, විඳින දේ පිළිබඳව, දැනගන්න දේ පිළිබඳව අපි හොඳ ප්‍රඥා සම්පන්නව දකින්නට ඕනේ. ඒ දකින්නට අවශ්‍ය මාර්ගය ගැන කතා කළොත් අපිට කියනවා දිත්තේ දිත්තමත්තම් භවිස්සති, සුතේ සුතමත්තම් භවිස්සති, මුතේ මුතමත්තම් භවිස්සති, විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම් භවිස්සති. දිත්තේ දිත්තමත්තම් භවිස්සති, දැකීම දැකීම මාත්‍රයක් පමණක්ම වන්නේය. සුතේ සුතමත්තම් භවිස්සති, ඇසීම ඇසීම මාත්‍රයක් පමණක්ම වන්නේය. ඒ වගේම විඳීම විඳීම මාත්‍රයක් පමණක්ම වන්නේය. දැන ගැනීම මාත්‍රයක් පමණක්ම වන්නේය. මේ ශාසනයේ අවසානය ගැන කතා කළොත්, කෙලවර ගැන කතා කළොත් ඔන්න ඔය ටිකයි කියන්න වෙන්නේ පින්නතුනේ. ඇයි දැකීමක් පමණක්ම වන්නේය කියලා කිව්වේ? දැකීමක් පමණක්ම වන්නේය කියලා කියන්නේ පින්නතුනේ දැකපු දේ දැකීමෙන් පස්සේ ආයෙ ඉතුරු නැතුව නැති වෙන හින්දා. ඔබ දකින්නේ හැම වෙලාවකදීම වර්ණ සටහනක් නේ. වර්ණ සටහනක් දකින දේ ඇතුලේ තියෙන යථාර්ථය ගැන ඔබ ටිකක් හිතලා බැලුවොත් මොකද්ද තියෙන්නේ? ඒක ඇතුලේ එතනින් එහාට වෙන මොනවත්ම නැහැ. පෙර නොතිබීම හටගත්ත පාට ටිකක් පෙනිලා තියෙනවා. පාට ටික ඇතුලේ මිනිස්සුયો හිටියේ නැහනේ. පාට ටික ඇතුලේ දරුවෝ හිටියේ නැහනේ. පාට ටික ඇතුලේ අම්මා තාත්තා හිටියෙත් නැහනේ. ඒක පාට ටිකක්, හැඩයක්, වර්ණ සටහනක්. අපිට හම්බෙන්නේ සටහන් මාත්‍රයක්. මේකන කියන චරණ චිත්‍ර කියලා. මේක චිත්‍රයක් ඇත්තටම. මේ චිත්‍ර මාත්‍රය අරබය තමයි පින්නතුනේ අපි ගොඩක් දේවල් ගොඩනගන්නේ. චිත්‍ර ටිකක් වේගෙන් යනකොට අපිට චිත්‍රපටියක් හම්බෙනවා. චිත්‍රපටියක් කියලා කිව්වේ එක පටියක් විදිහට තියෙන චිත්‍ර ගොඩාක් එකට යනකොට අපිට දුවන පනින මිනිස්සු ඉන්න ලෝකයක් හැදිලා තියෙනවා. හැබැයි තියෙන්නේ යථාර්ථය මොකද්ද? චිත්‍ර ගොඩක්. ඒ වගේ තමයි පින්නතුනේ ඇහැට පේන්නේ චිත්‍ර ගොඩක්. ඒක පාට ගොඩක්. එතකොට මේ පාට ගොඩක් පේන තැනක අපි දුව පුතා මිනිස්සු ඇසුරු කරනවා. කවදාවත් පේන රූපය ඔබට දරුවව දකින්න පුළුවන්ද කියලා ඔබ හිතලා බැලුවොත් ටිකක් පේන සීමාවට වඩා එහාට ගිහිල්ලා ඔබ ටිකක් නුවණින් කල්පනා කරලා බලන්නකෝ. ඔබට පුළුවන්ද ඇත්තටම ඔබේ දරුවව දකින්න කියලා? ඔබ පේන රූපේ දරුවා කියලාම නම් කියන්නේ. ඔබට හිතෙන්නම එහෙමනම් ඔබ මොහොතකට හිතලා බලන්නකෝ ඇයි ඒ රූපේ දකින අනිත් අයට මේ මගේ දරුවා කියලා හිතෙන්නේ නැත්තේ කියලා. පිනතුණි ඒක රූපෙට අයිතිකම නම් දරුවා කියන කම, ඒ දරුවා කියලා හිතන කම රූපේ ඇතුලේ තියෙන දේ නම් පිනතුණි ඒ රූපේ දකින ලෝකේ ඔක්කොටම දරුවා කියලා හිතෙන්න බෑ. නමුත් එහෙම හිතෙන්නේ නැහනේ. එහෙනම් එතන මොකක් හරි ගැටලුවක් තියෙනවා. එහෙනම් ඒ රූපේ දරුවා නෙමෙයි. ඒ රූපේ මොනවද? ඒ රූපය කන බොන ආහාර ප්‍රත්‍යයෙන් ඉපදුණු දෙයක්. ඒ රූපය පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුයෙන් යුක්ත දෙයක්. පඨවි ධාතුව තද ගතිය තද ස්වභාවය කියන එක දරුවා නෙමෙයි. ආපෝ ධාතුව කියන එක දරුවා නෙමෙයි. තේජෝ ධාතු වායෝ ධාතු කියන එක දරුවා නෙමෙයි. පඨවි ධාතුව කියලා කියන්නේ තද ගතිය තද ස්වභාවය. අතට ඇල්ලුවොත් ස්පර්ශ වෙන ගතියක් තියෙන්නේ, මෘදු මොලොක් ගතියක්, ගෑවෙන ගතියක් තියෙන්නේ. අන්න ඒකට කියනවා පඨවි ධාතුව කියලා. ආපෝ ධාතුව කියලා කියන්නේ යම් කිසි දෙයක ගලන, වැగిරෙන, ඇලෙන, බැඳෙන ස්වභාවයක් තියෙනවා නම් ඒකට කියනවා ආපෝ ධාතුව කියලා. දැන් පිටි ටිකකට වතුර ටිකක් දැම්මොත් මොකද වෙන්නේ? එකට එකතු වෙනවා, ගුලි වෙනවා. අන්න ඒ වගේ අර අනිත් ධාතු ස්වභාව තුන එකට බැඳලා තියෙන්නේ මොකකින්ද? මේ ආපෝ ධාතුව නිසා. තේජෝ ධාතුව කියලා කියන්නේ උණුසුම් සහගත ස්වභාවය, දිරන, තවන, පැසවෙන ස්වභාවය. එතකොට
ගහක් ලොකු වෙලා ගහක් දි รา යන්නේ ඒ රූපයේ තියෙන තේජෝ ධාතුවේ තේජෝ ගුණිකත්වය නිසා. වායෝ ධාතුව කියලා කියන්නේ වාතය. එතකොට හුළඟ කියලා අපි කියන්නේ සාමාන්‍ය විදිහට ගත්තොත්. නමුත් වාතය කියන එක. එතකොට මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන මෙන්න මේ සතර මහා ධාතුව තමයි එකතු වෙලා හැමතැනකම යම්කිසි හැඩසටහන් නිර්මාණය කරන්නේ. එතකොට ඒක ඇතුලේ ඇත්තටම ඇත්ත යථාර්ථයක් කෙනෙක් හොයලා බැලුවොත් එයාට පේන්නේ නැහැ දරුවෝ වුණ රූප. දරුවා වුණ රූපය හාරගෙන ගියොත් එයාට ඒක ඇතුලේ කිසිම දෙයක් පේන්නේ නැහැ මහා භූත රූපය හැරෙනකොට වෙනත් දෙයක්. ඒක හරියට වැලි ගොඩක් පේනෙන තැනක එක එක වැලි කැටය අයින් කරොත් ඔබට වැලි ගොඩක් පේන්නේ නැති වෙයි. එතකොට මේ වැලි ගොඩේ අයිතිය තිබුණේ කොයි වැලි කැටයටද කියලා ඔබට ප්‍රශ්නයක් එනවා. වැලි ගොඩක් තියෙනවා. වැලි ගොඩක් තියෙන තැනක ඔබ කියනවා මේ තියෙන්නේ වැලි ගොඩමයි කියලා. ඔබ වැලි ගොඩෙන් එක එක වැලි කැටය අයිනකට දානවා. එක එක වැලි කැටය අරගෙන පැති තැන් තැන් වලින් තියනවා. දැන් පින්නතුනේ කෝ වැලි ගොඩ? කොයි වැලි කැටේද වැලි ගොඩ උනේ? වැලි ගොඩ උන වැලි කැටයක් පෙන්වන්න බෑ. ඒ වගේම වැලි ගොඩ හදන්න හේතු නොවුන වැලි කැටයක් පෙන්වන්නත් බෑ. මේ ටිකෙන් තොරව වැලි ගොඩ තිබුණේ නැති නිසා. ඒ වගේ තමයි පින්නතුනේ මේ අපි දරුවා කියලා හිතන තැන ඔබ මොහොතකට හිතලා බැලුවොත් කෙස් ටික දරුවද, ලොම් ටික දරුවද, හම දරුවද, නියපොතු දරුවද කොටසින් කොටස බැලුවොත් ඔබට දරුවව හම්බ වෙන්නේ නැහැ. පඨවිය දරුවද, ආපෝ ධාතු දරුවද, තේජෝ ධාතු දරුවද, වායෝ ධාතු දරුවද කියලා බැලුවොත් ඔබට දරුව පණවන්න තැනක් හම්බ වෙන්නේ නැහැ. එතකොට මේ එකක්වත් දරුව නෙමෙයි කියලා ඔබට තේරෙනවා. එහෙනම් දරුවා කියලා දැනගත්තේ. එතකොට ඔබට පේනවා එහෙනම් මේ ටික දරුව නෙමෙයි නම් මම දරුවා කියලා දැනගත්තේ හිත පැත්තේ ඇති කරගත්ත සංකල්පනාවක්. මොකද්ද සංකල්පනාව? අර පුංචි කාලේ ඉඳලා ඇසුරු කරගත්ත හිතෙන් නැවත නැවත එකතු වුණ හිතෙන් හිතපු ඒ අදහස තමයි මම දරුවා කියලා කල්පනා කරලා තියෙන්නේ. එතකොට ඒ කල්පනාව එකක්, පෙනුන රූපේ තව එකක්. මේ දෙක එකක් නෙමෙයිනේ. දරුවා කියලා හිතපු බව එකක්, එළියේ පෙනුන දේ එකක්. පෙනීම ආරම්භය මම දරුවා කියලා හිතපු එක වෙනම දෙයක්. හැබැයි පෙනුන දේ එකක්. ඒ වගේම දරුවා කියලා දැනගත්තකම තවත් එකක්. එතකොට දැන් මෙතන සිදුවීම් දෙකක් තියෙනවා. මොකද්ද සිදුවීම් දෙක? එකක් පෙනුන දේ. පෙනුන දේ පින්නතුනි දරුවා නොවුණු මට්ටමක්. දැනගත්ත දේ ඒක තමන්ගේ හිත. ඒක දරුවා නෙමෙයි. හැබැයි දරුවව හදලා දෙන්න වැය වෙච්ච දෙයක්. එතකොට අපි දරුවා කියලා අපි ආදරෙන් ඇසුරු කරන තැන තියෙන යථාර්ථය අපිට ප්‍රකට වෙනවා. මොකක්ද ඒකේ තියෙන යථාර්ථය? පින්නතුනේ ඒකේ යථාර්ථය තමයි කිසිම මොහොතක දරුවා කියලා අපිට ඇති පුද්ගලයෙක් හම්බ වෙන්නේ නැතුව යනවා. අපිට හම්බ වෙන්නේ දරුවා නොවුණු ධර්මතා ටිකකට අපි දරුවා කියලා කල්පනා කරලා තියෙනවා. එතකොට ඔබ දරුවට හරිය ආදරේ කියන ඔබ ඇත්තටම ආදරේ කරන්නේ දරුවටද ඒ දරුවට ආදරේ කියන ඔබේ සංකල්පනාවටද කියලා බලනකොට පින්නතුනේ ඔබට පේනවා ඔබේ සංකල්පයට ඔබ කොච්චර ආදරේ කරනවද කියලා. ඔය සංකල්පේ වෙනස් වුණොත් ඔබේ ආදරේ වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. පුංචි කාලේ ආදරෙන් හදාගත්ත දරුවෝ පස්සේ කාලේ පා වෙන්නේ සමහර දෙමව්පියන්ට. ඒ වගේම සමහර පුංචි කාලේදී ආදරෙන් ඉන්න දෙමව්පිය සමහර දරුවන්ට පස්සේ කාලේදී පේන්න බැරි වෙලා ගිහිල්ලා එලවලා දාන්නේ. පින්නතුනේ පොඩි කාලේ බොරුවට ආදරෙන් ඉඳලා නෙමෙයිනේ. දරුකම වෙනස් වෙලත් නෙමෙයිනේ. වෙනස් වෙලා තියෙන මොකද්ද? සංකල්ප වෙනස් වෙලා. දැන් රූපේ පේනකොට වෙන දැති වුණු කැමැත්ත ඇති වෙන්නේ නෑ. දැන් අකමැත්තක් ඇති වෙන්නේ. ඒකට අකමැත්ත ඇති වෙන්න හේතුව අර රූපේ නෙමෙයි. රූපෙ තිබිලා ආපු දෙයක් නෙමෙයි. සංකල්පනාව වෙනස් වුණා. දැන් ලොකුම දේ කරලා තියෙන පින්නතුනේ මොකද්ද මෙතන? සංකල්පනාව. දැන් ওই සංකල්පනාව අපිට හම්බ වෙන්නේ රූපේ ඇතුලේ තියෙන දේ කියලා. අන්න ඒකයි මේ ප්‍රශ්නේ. අපි දකින හොඳ කෙනා, අපි දකින නරක කෙනා මේ ඔක්කොම අපිට පේන්නේ කොහේ තියෙන දේ කියලාද? අර රූපෙට අයිති දේ කියලා තමයි අපි දකින්න පුරුදු වෙන්නේ. පින්නතුනේ ඒක රූපෙට අයිති කියලා අපි කල්පනා කරනකොට ඒ හැම වෙලාවකදීම සංකල්පයේ අත්දැකීම රූපෙන් පේනකොට අපිට ඇලෙන්න කට්ටිය ඉන්නවා, ගැටෙන්න කට්ටිය ඉන්නවා. දැන් තරහ ගිහිල්ලා වැඩ කරගන්න පුළුවන්, ගහමරා ගන්න පුළුවන්, ඒ වගේම තණ්හා කරන්න පුළුවන්, ඕන දෙයක් දැන් කරන්න පුළුවන්කම ලැබිලා. පින්නතුනේ අපි කොච්චර මෝඩද? අපි කොච්චර නොදැනුවත්ද? මේක හරියට බලාගෙන හිටියොත් එහෙම මෙහෙම අවස්ථාවක අපි හිතමු චිත්‍රපටියක් කෙනෙක් බලනවා.
චිත්‍රපටියක් බලාගෙන ඉන්න මේ කෙනා දිහා අපි බලාගෙන ඉන්නවා. හැබැයි අපිට චිත්‍රපටිය පේන්නෙත් නැහැ, ඇහෙන්නෙත් නැහැ. හැබැයි අපිට බලන කෙනාව පේනවා. අපි බලාගෙන ඉන්නකොට අපිට පේනවා ඔහේ බලාගෙන ඉන්න කෙනෙක්. හිටපු ගමන් hina වෙනවා. හිටපු ගමන් අඬනවා. හිටපු ගමන් ආයෙ ඔහේ බලාගෙන ඉන්නවා. මෙහෙම කෙනෙක් දැක්කහම ඔබට මොනව හිතෙයිද? ඔබ හිතයි පිස්සෙක් කියලා. මේ ඉන්නවා බලාගෙන ඉඳලා ආය අඬනවා, ආයෙ hina වෙනවා. මේක දිහා බලන් ඉන්නකොට ඔබට හිතේ මේ මොකද්ද කියලා. පින්නතුනි මේක බලාගෙන ඉන්නකොට අපිට පිස්සෙක් කියලා හිතුණට අපේ ස්වභාවයත් ඒකම තමයි, ඊට වඩා වැඩි වෙනසක් නැහැ. අර චිත්‍රපටියේ පේන්නෙත් නැති, ඇහෙන්නෙත් නැති තැනකට ගිහිල්ලා බලාගෙන ඉන්නවා වගේ පින්නතුනි මේ ලෝකෙ ටිකක් ලෝකෙන් මිදුණ කෙනෙක් අපි දිහා බලාගෙන හිටියොත් එහෙම අපි අනේ දරුවා ගැන මට හරි දුකයි කියලා හිතලා අපි බොහොම අඬනවා. අම්මා ගැන හිතනකොට මට හරි දුකයි කියලා හිතලා අපි අඬනවා. අඬනකොට වේදනාවක් ඇති වෙනවා, අපි දුකටපත් වෙනවා. හැබැයි අම්මා ගැන හිතනවා කියලා අපි හිතලා තියෙන අම්මා ගැනද එහෙම නැතිනම් තමන්ගේ හිත ගැනද? අපි හිතලා තියෙන තමන්ගේම හිතේ අත්දැකීම තලුමරණ එකනේ කරලා තියෙන්නේ. තමන්ගේම හිතෙන් තමන්ම සිතුවිල්ලක් උපදවලා ඒක ගැනම තමන් දුකටපත් වෙලා අඬනවා. ඒ වගේම මට හරි සතුටුයි කියලා කියනවා අපි මේ දේ ගැන. තමන්ගේම හිතෙන් මම හරි සතුටුයි කියන බව උපද්දගෙන තමන්ම සතුටටපත් වෙලා. පිනතුනේ අර කෙනාගේ අපේ අතර වෙනසක් නෑ වගේනේ. අපිත් නිකන් තමන් තුල උපද්දගත්ත සංකල්ප එක්ක තනියම hina වෙනවා, තනියම අඬනවා වගේ තැනක තමයි ජීවත් වෙන්නේ. ඒ නිසා මේ චිත්‍රපටිය බලන ලෝකෙන් පින්නතුනේ අපි ටිකක් මිදෙන්න ඕනේ. චිත්‍රපටිය බලන ලෝකෙන් මිදෙන්නට නම් පින්නතුනේ අපිට මේ චිත්‍රපටිය කියන තැන තියෙන කතාව ටිකක් තේරුම් ගන්නට වෙනවා. මම මෙහෙම කිව්වොත් ඔබ චිත්‍රපටි කොතෙකුත් බලලා ඇති, ටෙලි නාට්‍ය කොතෙකුත් බලලා ඇති. බලාගෙන ඉන්නකොට ඔබට ඒව ගැන බලනකොට ජීවිතේට දුක ගලාගෙන ඇවිල්ලා ඇති. ඒ කියන්නේ දුක හිතිලත් ඇති. ඔබට ඇඬිලත් ඇති. පින්නතුනේ ඔබ බොහොම දුකටපත් වෙන අවස්ථාවක් බලාගෙන ඉන්නකොට චිත්‍රපටිය රඟපාපු කෙනත් ඔබ ළඟට වෙලා ඒක දිහා බලාගෙන ඉන්නවා. බලාගෙන ඉන්නකොට ඔබ අඬන තැනක රඟපාපු කෙනත් අඬයිද? නෑ. ඒක නා අඬන්නේ නෑ. අඬන්නේ නැති වෙන්න හේතුව මොකද්ද? ඒක නා අඬන්නේ නැති වෙන්න හේතුව එයා දන්නවා ඒක රඟපාපු දෙයක් කියලා. එයා දන්නවා ඒක සකස් කරපු දෙයක් කියලා. එයාට මතක් වෙන්නේ මොනවද? රඟපාපු අවස්ථාවේ සිද්ධ වුණ දේවල්. එයාට ඒ නිසා ඒකේ දුක හිතෙන්න කතාවක් ඒක ඇතුලේ ඇත්තේ නෑ. එයා දන්නවා ඒක බොරුවක් කියලා. එයා දන්නවා ඒක රඟපාපු දෙයක් කියලා. ඒක සකස් කරපු දෙයක් කියලා. පින්නතුනි මේක තමයි වැදගත්ම දේ අපිට තේරුම් ගන්න. රඟපාපු දෙයක්, ඒක සකස් කරපු දෙයක්. අපේ ජීවිතයේ ඇත්ත කතාව රඟපාපු දෙයක් සහ සකස් කරපු දෙයක්. මොනවද රඟපාපු දේ? පින්නතුනි මේකේ රඟපාපු දේ තමයි ඇහැට රූපේ පේනවා කියන එක, ඇහැට රූපයක් ගැටෙනවා කියන එක. මේක හරියට රඟපානවා වගේ දෙයක්. මේක ඇස්සේ කිසිම කතාවක් ඇත්තේ නැහැ. පොඩි පොඩි සිද්ධි රාශියක් තියෙන්නේ. එකකට එකක් සම්බන්ධ නැහැ. එතකොට මෙන්න මේ සිදුවීම ඇහැට රූපයක් ගැටුණා, රූපය ඇහැට ගැටුණාට පස්සේ රූපය දැනගන්න හිතක් ඇති වුණා. ඊට පස්සේ ඒ හිතෙනුත් වෙන මොකුත් කළේ නැහැ, රූපය දැනගන්න දේ හැරුණකොට. ඊට පස්සේ ඒක හිතින් හිතුවා, හිතින් හිතලා හිතපු දේ දැනගත්තා. මේ එකක්වත් එකකට එකක් සම්බන්ධ නැති, එකක් හටගෙන එකක් නැති වෙලා යන, එකකට එකක් සම්බන්ධ නැති සිද්ධි දාමයක් තමයි තිබුණේ. හැබැයි මේ සිද්ධි දාමේ මොකද කරන්නේ? අවිද්‍යාව නිසා ඔක්කොම එකට ගැට ගහලා අරගෙන, ඒකට කියන අපි සකස් කරනවා කියලා. රංගපාලා ඉවර වුණ දේ සකස් කරනවා. සකස් කරලා දැන් ඔබට දුක හිතෙන්න පුළුවන් චිත්‍රපටියක් හදලා ඔබ අද විඳින්නේ චිත්‍රපටිය තමයි. අම්මා තාත්තා දුව පුතා වටිනා දේවල් නොවටිනා දේවල් ලෝකෙ තුල ඔබට තොර තෝංචයක් නැතුව මහන්සි වෙන්න පුළුවන් දේවල් මේ ඔක්කොම පින්නතුනේ ඔබට තියෙන චිත්‍රපටිය. ඔබ දුවන්නේ මේ චිත්‍රපටිය පස්සේ. ඔබ විඳින්නේ මේ චිත්‍රපටිය. පින්නතුනේ ඔබට අද තියෙන වෙන මොකක්වත් කරන්න නෙමෙයි. මේක රඟපාපු දෙයක් කියලා ඔබට දකින්න වෙනවා. මේ චිත්‍රපටියේ බොරුවක් කියන එක ඔබට පෙන්නලා දෙන්න වෙනවා. ඒක පෙන්නලා දෙන්න නම් පින්නතුනේ ඔබට සිද්ධ වෙනවා මේක ඇතුලේ තියෙන ඇත්තට වෙන කතාව දිහා ටිකක් නුවණින් බලන්න. ඒ තමයි ඔබ බලන්න මේක රඟපාපු දෙයක්, ඒ වගේම ඔබ බලන්න මේක සකස් කරපු දෙයක් කියලා. රඟපාපු දෙයක් මේක සකස් කරපු දෙයක් කියලා පින්නතුනේ ඔබ දකිනකොට ඔබට පේන්න ඕනේ මොනවද? රඟපාලා ඉවරයි කියලා කිව්වේ. හටගෙන නැති වුණ කියන එක අනිත්‍ය ධර්මයක්. ඔබට ඇහැ පැත්තෙන් ගෙන ආපු දේවල්, කන පැත්තෙන් ගෙන ආපු දේවල්, නාසය, දිව, කය පැත්තෙන් ගෙන ආපු දේවල්, මේවා ඔක්කොම ඒ මොහොතට හටගෙන ඒ මොහොතට ඉතුරු නැතුව නැති වෙලා තියෙන දේවල්.
එතකොට ඒ මොහොතට ඉතුරු නැතුව නැති වෙලා තියෙනකොට පින්නතුනේ ඒ දේවල් ආරම්භයා අපි සකස් කරගන්න බව තියෙනවා. මොනවද අපි සකස් කරගන්නේ? සකස් කරගන්නේ පින්නතුනේ සංකල්පමය වශයෙන් හදාගන්න දේවල්. ඒ තමයි අරකේ ඇත්ත නොදන්නා කම නිසා අර රංගපාල ඉවර බව නොදැනගෙන මේ ඔක්කොම එකතු කරලා හිතෙන් ගන්නකම. හැබැයි ඔබ යම් වෙලාවක දැක්කොත් සකස් කරපු සිද්ධිය සහ රංගපාල ඉවර වුණ සිද්ධිය කියන එක පොඩ්ඩක් වෙන් කරගත්තොත් පින්නතුනේ ඔබට හම්බෙනවා එකකට එකක් සම්බන්ධ නොවුණු සිද්ධිදාමයක්. එතකොට ඔබට හම්බ වෙන්නේ නැති දේකුත් තියෙනවා. හම්බ වෙන්නේ නැති දේ තමයි චිත්‍රපටිය කියන එක. ඒකින්ද ඔබට මේ එකකට එකක් සම්බන්ධ නොවුණු සිද්ධිදාමය දකින්න ඔබේ ජීවිතය ඇතුලේ. ඒකකට එකක් සම්බන්ධ නොවුණු සිද්ධිදාමය තමයි පින්නතුනේ අපි අර කිව්වේ දිත්තේ දිත්තමත්තම් භවිස්සති සුතේ සුතමත්තම් භවිස්සති මුතේ මුතමත්තම් භවිස්සති විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම් භවිස්සති කියලා. දැකපු දේ දැකපු තැනින් ඉවර වෙනවා නම් අහපු දේ අහපු තැනින් ඉවර වෙනවා නම් විඳපු දේ විඳපු තැනින් ඉවර වෙනවා නම් දැනගත්ත දේ දැනගත්ත තැනින් ඉවර වෙලා යනවා කියලා ඔබ දන්නවනම් අතීතේ තිබ්බ දේවල් පින්නතුනේ අනාගතයට එන්නේ නැහනේ. ඒක අනිත්‍යයි කියලා කියනවා. ඒකට කියනවා යදතීතම් පහීනන්තං කියලා. යමක් අතීතේ නම් ඒක ප්‍රහීනමයි කියලා. ඒ වගේම අපත්තංච අනාගතං ඒක අනාගතේ තාම පැමිණිලා නැහැ. හැබැයි වර්තමානයේ යම් ධර්මතා ටිකක් තියෙනවා නම් ඒ ධර්මතාවයේ පිළිබඳව තත්ත විපස්සති. ඒ තන නුවණින් දකිනවා. එතකොට අපිට නුවණින් දකිනකොට පේන්නේ මොනවද? ඇහැට අනාත්ම රූපයක් පෙනිලා රූපේ ඉතුරු නැතුව නැති වෙනවා. කනට ශබ්දයක් ඇහිලා ඉතුරු නැතුව නැති වෙලා යනවා. ඊටාම ගැඹුරු නුවණක්, ඊටාම ප්‍රඥාවෙන් අවබෝධ කරන නුවණක් ඇති වෙනවා. ඒක තමයි පින්නතුනේ අර රංගපාන එක ගැන සකස් කරන එක ගැන අවබෝධයෙන් ඉන්නවා කියලා කිව්වේ. දැන් ඒක එතකොට මේ කතාව සම්පූර්ණම දන්න කෙනාට දුක ඇති වෙන්න හේතුවක් තිබ්බේ නැහැනේ අරක බලන් හිටියට. අන්න එතකොට පින්නතුනේ අපිට ලෝකේ එක එක දේවල් ගැන හිත දුක් වෙන්න දේවල් නැහැ. වචන ටිකක් ඇහුණා කියලා අපිට බැන්නා කියලා මේ බැනුම මගේ කරගෙන දුක් විඳින්න අවශ්‍ය නැහැ. මට මේ දේ ලැබුණා මට මේ දේ නොලැබුණා කියලා ලෝකේ දුක උපදව ගන්න අවශ්‍ය නැහැ. පින්නතුනේ යාට කියනවා නිවුන කෙනෙක් කියලා. ඒ නිසා නිවීම තමයි වැදගත්ම දේ. ඒක ලෝකේ ඇවිලීමට වඩා බොහොම ශ්‍රේෂ්ඨයි. හැබැයි අපි ඇවිලීමෙන් තොර දෙයක් දන්නේ නැහැ. ඒකයි ගැටලුව. අපි බලන්නේ මේ ඇවිලෙන එක අස්සේ කොහොම හරි පිච්චෙන්නේ නැතුව ඉන්න. පින්නතුනේ මේක අස්සේ මේ රාමුව ඇතුලේ නම් කවදාවත් පිච්චෙන්නේ නැතුව ඉන්න පුළුවන් කමක් නැත්තේ නෑ. මොකද ගිනි ගොඩ ඇතුලේ නම් තියෙන ඔක්කොම රත් වෙලා තමයි. ගිනි ගොඩෙන් අපිට එළියට යන්නම වෙනවා. ගිනි ගොඩෙන් එළියට ගියොත් තමයි අපිට නොපිච්චී ඉන්න වෙන්නේ. ඒ හින්දා මේ නිවීම කියන දේ පින්නතුනේ අපිට ලබන්නට වෙන්නේ මේ අවබෝධය සමගමයි. දැන් අපි කතා කළේ ඔබේ භාවනාව කොහොමද හදාගන්නේ කියලා. භාවනාව හදාගන්න යනකොට දැන් ඔබ දන්නවා අපිට කෙලෙස් ඇති උනේ අපි ගෙතිලා තියෙන්නේ කොතනින්ද කියලා. පින්නතුනේ දැන් අපි ගෙතිලා තියෙන්නේ කොතනින්ද? අපි සම්පූර්ණම ගෙතිලා තියෙන්නේ අපේ ජීවිතය අල්ලගෙන තියෙන මේ ආයතනයන්ගෙන් ගත්ත නිමිති ටික ඇස කන නාසය දිව ශරීරය කියන මනස කියන අතීතේ දැක්කා කියලා තොරතෝංචියක් නැතුව දැක්ක දේවල් ගැන අහපු දේවල් ගැන විඳපු දේවල් ගැන ඒවා හොඳ නරකයි කියලා වෙන් කරගත්ත එක තුල තමයි අපි අනාගතයට බලාපොරොත්තු තියාගෙන ඉන්නේ. එතකොට දැන් අපිට ප්‍රශ්න තියෙන්නේ මේක නම් අපි මේකෙන් නිදහස් වෙන්න ඕනේ. එහෙනම් අපිට වෙනව මොකක් කරන්නද? අර දැක්කා කියලා ඇති කරගත්ත හිතේ ඉතුරු කරගත්ත ටික මකලා දාන්න සිද්ධ වෙනවා. ඒ ටික මකන්න ඕනේ. ඔබට මකණයක් ඕනේ දැන් හොඳ. ඒ මකණේ තමයි පින්නතුනේ ඔබට ඔබේ මනස ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න. දැන් ඒකට පළවෙනිම පියවර ඔබ තබනවා. පළවෙනිම පියවර තමයි පින්නතුනේ භාවනාව. ඒ භාවනාව මොකටද ඔබ තබන්නේ? ඔබට අද ගොඩාක් මතක තියෙනවා. ගොඩාක් දේවල් ඔබේ සිහියේ ඔළුවේ ගොඩාක් නිමිති වැඩ කරනවා. මේ වේගය අඩු කරන්න ඕනේ. හිතේ විසිරුණු බව අයින් කරලා දාලා ඔබ සිත එකඟ තැනකටපත් කරගන්නට ඕනේ. අන්න ඒ ඒකාග්‍රතාවයට ඔබේ හිත ඔබපත් කරගන්නකොට පින්නතුනි ඒ ඒකාග්‍රතාවය තමයි ඔබට හේතු වෙන්නේ මේ දුක ඉවරයක් කරලා දාලා ඊළඟට ක්‍රමයෙන් යථාර්ථය පෙන්වලා දෙන්න. දැන් ඔබ ඒකට පාවිච්චි කරන්න පුළුවන් ඕන භාවනාවක්. බුදු ගුණ මෙනෙහි කරන එක වෙන්න පුළුවන්. ඒ වගේම මෛත්‍රී භාවනාව වෙන්න පුළුවන්. ආනාපාන සති භාවනාව වෙන්න පුළුවන්. මේ ඕන භාවනාවක් දැන් ඔබට යොදා ගන්න පුළුවන්කම තියෙනවා. මේවට කියන්නේ සමත භාවනා. මේකෙන්
බලාපොරොත්තු වෙන්නේ යථාර්ථය පෙන්වා දීම නෙමෙයි. මේකෙන් බලාපොරොත්තු වෙන්නේ පින්නතුනේ අර චිත්ත ඒකාග්‍රතාවය ගොඩනගා ගන්න. සමහර වෙලාවට මේක පවා වැරදිවට අර්ථකථනය කරනවා තමයි. ඒ කියන්නේ මේ ආර්ය මෛත්‍රිය සහ අනාර්ය මෛත්‍රී භාවනාව කියලා දෙකක් තියෙනවා. මේ ආර්ය මෛත්‍රිය කියලා සෝවාන් ඵලයෙන් නිදුක් වේවා කිය මේ විවිධ අදහස් ඇති කරගන්නවා. පින්නතුනේ මේ ඔක්කොම අපි දැනගන්න ඕනේ අපේ දර්ශනයේ තිබුණා නම් නිවැරදි තැනට අපි දන්නවා දැන් භාවනාව හේතු වෙන්නේ ඒකාග්‍රතාවයට කියලා. අන්න ඒ ඒකාග්‍රතාවය සඳහායි අපි භාවනා කරන්න කියලා. ඒ නිසායි අපිට දැක්ම අවශ්‍ය වෙන්නේ. ඒ නිසා දැන් අපිට පුළුවන් නිවැරදි දැක්මක් ඇතුව මේ භාවනා ප්‍රතිපදාව අරගෙන යන්න. ඒ භාවනා ප්‍රතිපදාව නිවැරදිව පිරෙනකොට පින්නතුනේ අර දර්ශනය ටිකෙන් ටික සාක්ෂාත් වෙනවා. ඒ දර්ශනය ටිකෙන් ටික සාක්ෂාත් වෙනකොට ඔබේ ජීවිතේ දුක නැතුව ඉන්න පුළුවන්කම ඔබට ලැබෙනවා. ඒ නිසා ඔබ අප්‍රමාදීව ඒ සඳහා උත්සාහවත් විය යුතුයි. පින්නතුනේ අවුරුදු 50ක් 60ක් තියෙන මේ කය ගැන හිතන්න එපා. මේ කය කොයි වෙලාවෙ නැති වෙලෙයිද කියන එක ඔබට කියන්න බෑ. මේ කය පිළිබඳව ඔබට එච්චර විශ්වාසය තියන්න පුළුවන් කමක් නැහැ. පින්නතුනේ ඔබව ගලවන්න කිසිම කෙනෙකුට පුළුවන් කමක් නැත්තේ. ඔබේ අම්මට තාත්තට බෑ, දුවට පුතාට බෑ, ඔබේ මිල මුදලට බෑ, ඔබේ බලයට බෑ, කිසිම දෙයකට ඔබව ගලවන්න පුළුවන් කමක් නැහැ. ඔබ මොන දෙයක් ගොඩනැගුවත් පින්නතුනේ ඔබව ජරා මරණ දුකටපත් වෙනවමයි. ජරා මරණ දුක අනිවාර්යයෙන්ම ඔබව යට කරනවමයි. එදාට පින්නතුනි ඔබට එකම පිළිසරණ එකම සැනසීම ධර්මයේ විතරමයි. අප්‍රමාදී වෙන්න. පුළුවන් තරම් අප්‍රමාදී වෙන්න. කනෝවා මා උපජ්ජගා. ලැබුණු ක්ෂණය ඉක්මවා යන්න දෙන්න එපා. ලැබුණු ක්ෂණය අප්‍රමාදීවම ධර්මයේහි හැසිරෙන්න කියලා ඔබට කල්යාණ මිත්‍ර භාවයෙන් සිහිපත් කරනවා. මේ විදිහට අද දවසේදී ඔබ ධර්ම ශ්‍රවණය කරලා ඊටාම වටින කුසල ධර්මයක් සිද්ධ කරගත්තේ. මේ සිද්ධ කරගත්ත සියලුම කුසල ධර්මයෝ අපි අනුමෝදන් කළ යුතු අයට අනුමෝදන් කරමු. පළමුවෙන් අපට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කළ අපේ ධර්මාචාර්ය අවසරයි මාංකඩවල සුදස්සන ස්වාමීන් වහන්සේට, මාංකඩවල නන්දරත්න ස්වාමීන් වහන්සේට, ස්වාමීන් වහන්සේලා දෙනමතම උතුම් නිවනින් සැනසීම පිණිස මේ කුසලය හේතු පාරමිතාවක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ සියලුම කුසල් අපි සියලු දෙවියන්ට අනුමෝදන් කරමු. සියලු දෙවියෝ මේ පින් සතුටින් සාදුනාදයෙන් අනුමෝදන් වන ලබත්වා දෙවියන්ට මේ පින් උතුම් නිවනින් සැනසීම පිණිසම හේතු පාරමිතාවක්ම වේවා කියලා ආකාසට්ඨා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාසනං ආකාසට්ඨා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාවකං ආකාසට්ඨා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා බෝධයන්තු සිවං පදං. ඒ වගේම මේ සියලුම කුසලය අපි ඔබ නමින් මිය පරලෝකීය සියලුම ඥාතීන්ටත් අනුමෝදන් කරමු. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඒ වගේම මේ සියලුම කුසල ධර්මයන් ධර්ම ශ්‍රවණය කළ ඔබ සෑම සියලු දෙනාටත් ඒ වගේම මෙවැනි වටිනා ධර්ම දේශනාවන් තුළින් ඔබේ සිත් සතන් පුරා ගන්නට ඉඩහසර සලසා දෙන හිරු මාධ්‍ය ආයතනයේ සභාපතිතුමන් ඇතුළු කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාටත් පුණ්‍ය අනුමෝදනා කරනවා. හැම දිනාටම නිදුක් නිරෝගී සුවපත් භව චිරජීවනයේ ලබා ගැනීම පිණිස මේ සියලු කුසලයෝ හේතු පාරමිතාවක්ම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් වෙන්න. හැම දිනාටම තෙරුවන් සරණයි. සමාජ සංගායනා